අද නම් අහඹට සර්ප්‍රයිස් කරන්න යන්නේ. දෙන්න පොඩි ගිෆ්ට් එකක් කියලා තියෙනවා නැන්දා කෙනෙක්. RMGP Ratnayake නැන්ද තමයි එවලා තියෙන්නේ. අපි අහමට සර්ප්‍රයිස් කරමු. මං අහමට කිව්වේ නෑ ඉස්සරහා ඉන්න. ඉන්න ගමන් ඔයාලට පෙන්නන්නම් අහමට. මං මේ අතේ රංගලා යන්නේ. හරි ඉන්නේ අහමට ඔයාලට පෙන්නන්නම්. අයියලත් එක්ක කතා කර කර ඉන්නවා. අයියලත් එක්ක කතා කර කර ඉන්නවා. හරි ඉන්නේ. හරි ඉන්නේ අයියලත් එක්ක තමයි කතා කර කර ඉන්නේ. පේන අයියා. අහමත් අද වීඩියෝ එක කරන්නේ මොකද්ද? ඔයා කියන්නකෝ මොකක් හරි අද වීඩියෝ එක කරන්නේ මොකද්ද ඔයා කියන්නේ? මට දන්නේ නෑ ඔයා කියන්නේ. මොකද කරන්නේ ඉතින්? දන්නේ නෑ. අද හරි. අහමත් අයියලත් එක්ක කතා කර කර ඉන්න. මේ පොඩි බඩුවක් තියෙනවා. මොනවද මේ? ඔයාට මම මේක ඇරලා බලලා කියන්නම් මොකද්ද කියලා. මොකද්ද මේ? ඔයාට මං කියන්නම් ඇරලා බලලා මොකද්ද? අප්පා තියෙන්නේ? මං දන්නෙත් නෑ හොන් මොනවද තියෙන්නේ කියලා. අපි දැන් එහෙනම් මේක අරලා බලමු. RS Craft එකේ තමයි අපිට එවලා තියෙන්නේ. Thank you so much. Thank you ගොඩක් ස්තුතියි. අපි පස්සේ කියමු. හා හා. අම්මට සිරි මෙන්න එස් අකුරින් එන එක මගේ එන්න අහවත් වගේ ආ ඒ අකුර. අඩි රූලකුයි මගේ රූපේ ගහලා තියෙන කී ඩැට් එකකුයි පෑනකුයි. ඔව් මං. අපි මේක ඇරලා බලමුද? මේක ලස්සනයි ගොඩක්. ඔව්. Thank you so මගේ much. Logo එකක් ගහලා තියෙන්නේ. බඩි. මේ මගේ ෆොටෝ එක ගහලා තියෙනවා මේකේ. අම්මට සිරි. මේක ලස්සනයි නේ. අම්මට සිරි අහමත් මේ අපි දෙන්නගේ රූපයකුත් තියෙනවා පිටිපස්සේ. අම්මා සුපිරි මේ. අපි දෙන්නගේ රූපේ බඩි ලෝගෝ එකයි තියෙනවා. මේ දෙන්නගේම එක ෆොටෝ. අම්මට සිරි ආ සුපිරි නේ මේක. මේකත් යාළුවා අපේ රූපත් දාලා තියෙනවා පිටිපස්සේ අපි දෙන්නගේම. මේක නම් මාරු ගොඩක් ස්තුතියි නන්ද ඔයාට නේද? ඔව් මාරම සතුටක් තියෙන්නේ දාලා තියෙනවා නේ. මාරම සතුටක් තියෙන්නේ අපිට මේක එව්ව එකට. ඔව් මේ අහමද්ගේ නම් මගේ ඒ අකුර අහමද්. මගේ සවුරු පටන් ගන්න එස්. මේ පෑනකුත් එලා අපි මේක අඩි රූලක්ද බුක් මාක් එකක්ද දන්න ඒ දෙකෙන් එකක් තමයි මේක. මං නම් දන්නේ නෑ. පාටත් ලස්සනයි නේ. ඔව් මේ දිලිසෙනවා. ගොඩාක් මාරම සතුටයි අපි දෙන්නට ඈ. මේ පෑන මොන පාටද දන්නේ නේ? අම්මා ඉතින් නිල් පාට. පාටනේ ආවට ඉස්කෝලේ ගෙනියලා ළමයින්ට පෙන්නමු අපි මේක. එන්නමු එයාලටත් තියෙන්න දෙමු. ඔව් නේ පවුනේ එයාලට බලන්න දෙමු. සැලූන් එකේ වැඩ කරන අයියා කෙනෙක් මගේ කොණ්ඩේ කැපුවා. එද වෙලා තියෙන්නේ ඔක්කොම. ආවට නම් හොඳ වැඩේ කොණ්ඩේ සීරා. හෙට නම් ඉස්කෝලේට කපාගෙන යන්න ඕනේ. ඔව් අම්මට. ඔයාලා හිනා වෙන්න එපා මාව බලලා. ඔව් ඈ ආවට පවුනේ. මේ සුපිරි නේ ආවට. මාර නේ මේ. මේක තමයි ලස්සනයි. ආවට ඔයා මේක මොකටද දාන්නේ කීටක්? මං මේක තියාගන්නවා. මාත් තියාගන්නවා. මොනවටද දාන්නේ ලස්සන. ලස්සනට තියෙනවා. අපි දෙන්නගේ රූප දෙකිනුනේ. ඒකත් දිලිසෙනවනේ අප්පා. මේ වතුර බින්දු. නේ බඩි. බඩි කියන එකක් තියෙනවා නේ ඒකට ඇවිල්ලා. අපිට ගොඩක් ගොඩක් ගොඩක්ම සතුටුයි ඈ. ඔව් ඈ සුපිරියම සතුටුයි අපිට ගොඩක් ගොඩක් ආව කිව්වා. මේ මේක තමයි සුපිරි. අපි දෙන්න එදා අපි දෙන්නගේ රූප කීටක් යා. ඔව්. පුදුමයි. එනවා ටේපු නන්දර ගොඩක් thank you. ගොඩක් thank you so much. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකල් හැමෝම පරිස්සමෙන් ඉන්න ආදරේ බයි. RS Craft නන්දේ ඔයාට ගොඩක් ස්තුතියි මේ තෑග්ගට. අපිට මේ වගේ හම්බුණ පළවෙනි තෑග්ග. ඉතින් නන්දේ ඔයාගේ බිස්නස් එක දිනින් දින දියුණු වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ගොඩක් ස්තුතියි නන්දේ..